ගුවන් මහත්තයා මේ ඔබතුමාලා දැන් කලින් හේන් වගා කරන කාලේ කොහොමද කරලා තියෙන්නේ? අද අපේ අම්මලා තාත්තලා වගා කරන කාලේ මහත්තයා මේ සාමාන්‍ය ඉතින් කැත්තෙන් ගොව්වව දවස් ගානක් උතුරු ගාලා මාසයක් විතර යනවා හිටවන්න. මේක ඇත්තට කාලයක් නෑ මොකද කොකුණ කුලෙන් ඇද්දා. මේ ඉස්සරලා බීම් සකස් කරුවා මැෂින් එකෙන් කැපුවා. ට්‍රැක්ටරෙන්ද කපන්නේ? ට්‍රැක්ටරෙන් ඔව් ට්‍රැක්ටරෙන් කපනේවොත් තියෙනවා. ඉතින් ගොඩාක් ඉතින් මම ට්‍රැක්ටර වලින් කපනේවා තියෙනවා. ඉතින් ට්‍රැක්ටරේ මොනවද අක්කරයක් පැයට දෙකට දැන් ඉවර වෙනවා. ඉස්සර අපේ අම්මලා තාත්තලා ඉතින් දවස් ගණන් මේවා කැටි ගන්නවනේ ඉතින්. එහෙම නෑ දැන් ඉතින් අර වාහන තියෙන නිසා මේ සාමාන්‍ය ඉතින් ඉතර කාලයක් යන්නේ නැහැ ඉතින් මේ වගේ වැඩ කරගන්න. අක්කර දෙකක් විතර වරුවකින් විතර පුළුවන්. ඔව්. ඒ කියන්නේ අක්කර දෙකක් සාමාන්‍ය වරුවෙන් කපලා ඉවර කර හැකියි. ඔව් වරුවක් විතර යන්නේ. ඔව් හාන්න වරුවක් විතර සාමාන්‍ය ඉතින් දවසට මේ මුල් අක්කර දෙකක් දවසටම කැලේ කපලා හාලා මේ සුද්ධ වෛද්‍ය කරලා තව මේවා තියෙන මට්ටමන මේ මට්ටමන ගන්න පුළුවන්. ඔව්. එතකොට සාමාන්‍යයෙන් ඉතර එහෙම ඉතර කරන්න ගියොත් කොච්චර කාලයක් විතර යනවද ඒ කාලේ? ඒ සාමාන්‍ය ඒ කාලේ විතර නම් අක්කර දෙකක් කරන මාසයක්වත් යනවා. ඔව් උදුළු ගාලා සුද්ධ කැටි ගාලා මේ උදුළු ගාලා ඉතින් හිටවනකොට ඔවාකට මාසයක් විතර යනවා. දැන් අර තාක්ෂණය දිනුන හින්දා ඉතින් කැලේම ට්‍රැක්ටරෙම කැපුවා. ඊට රොටරි කරා ඊට පස්සේ මේ ඉතින් මේ රොටරි කරලා ඉවරලා දැන් මේ පේන ඔබට පේනවා ඇති කොකුණ අගුලෙන් මේ ඇදලා ඉවරලා මේ ඇට ටික දාගෙන යනවා. හරි පහසුයි ඉතින් ඒ ක්‍රමයේ ඉතින් අර ඉස්සර ක්‍රමයට ඉතින් වලවල් කප කපා ඔට පේනවා ඇති මගේ අයියා මේ හිටවන්නේ මේ ඉතින් කොහොම ඇට ටික දාගෙන යනවා. දැන් මේ ක්‍රමයට සාමාන්‍යයෙන් අර පළවෙනි පාර මේ ආලා ඉවරලා දවස් කීපයක් තියන්න ඕනද ගස් මැරෙනකන් වගේ එහෙම තියන්න ඕනද? එතකොට අර මේ සමන්ත මහත්තයා මේකේ සාමාන්‍ය හාලා ඉවරලා මේ ටික කාල දවසක් තියෙනකොට අවුව වැටෙනවා අර කැලේ මං කිව්වර මේ කැලේ පිච්චිලාම වගේ යනවා. ඊට පස්සේ කොකුණ අකුලෙන් මෙහෙ වැදලා කොකුණ අකුලෙන් අදිනකොට තව ටිකක් අර කැලේ තව ටිකක් මර්ධනය වෙනවා. ඉතින් මේ ඔව් මහත්තයා එතකොට මේ විදිහට කියන්නේ තවත් එතකොට දැන් අපි මේවා මේ දෙපැත්තෙන් අර මේ අවුස්සාගෙන යනකොට මේ කොකුණ අකුලෙන් ඇදලා යන පාරේ මේ එතකොට දෙපැත්තෙන් අවුස්සනවනේ. එතකොට තවත් කැලේ ටිකක් උඩට අර මෙවලා දැන් මේ පැත්තේ මේ තියෙන කැලේ නෑනේ. අර පැත්තේ අර තියෙන කැලේ ඔක්කොම මෙවලා වෙලා තියෙන. ඒක උඩට බුරුල් වෙන අයටත් දෙපැත්තෙන් ඔහොම ගහගෙන යනකොට ඇට දාගෙන දෙපැත්තෙන් ගහගෙන යනකොට ඒ තියෙන කැලේත් තව ටිකක් එහාට මෙහාට මර්ධනය වෙනවා. ඔව්. මේ ක්‍රමයට හිතව ගන්න පුළුවන් බීජ වර්ග මොනවද? සාමාන්‍ය ඉතින් බඩේංගුරු රටකජු මුං උඳු එහෙම ගොඩාක් දුරට මේ පෙළට දාගෙන යනවා මේ මුං එහෙම කව්පි එහෙම ඔක්කොම මේ විදිහට බිම් සකස් කරලා කොකුණ අගුලෙන් ඇදලා මේ ඉතින් 5 දෙනෙක් විතර කොකුණ අගුලට එන්න ඕනේ. එතකොට මේ හරි ලේසි ඉතින්. අර එතකොට සාමාන්‍ය අපි කිව්ව දවසක් වාගේ යනවා කියලා හිටවන්න සාමාන්‍ය 5 දෙනෙක් ගත්තත් දවසකට අක්කරයක් වගේ හිටවන්න බැරි ස්ථාන. මේක නෑ සාමාන්‍ය 5 දෙනෙක් හිටියනම් වරුවකට වාගේ ඉවර කර හැකියි. අක්කරයක් පුළුවන්. ඔව්. සම්මාත්‍යා මේ වගේ දැන් උදුළු ගාන එහෙම රාජකාරී කොහොමද කරන්නේ? ඔව් සම්මාත්‍යා මේකේ මෙහෙම ඉතින් උදුළු ගාන රාජකාරී දැන් අර අපි වලවල් කටාන යනකොට තැන් වල වලවල් ඇද වෙනවා පෙළවල් ඇද වෙනවා. ඉතින් උදුළු ගාමේ අපහසුතාවය තියෙනවා. එතකොට මේක එහෙම නෑ මේ පෙළ කෙලින්නේ තියෙන්නේ. පෙළ කෙලින් එතකොට කොටාන දෙපැත්තෙන් කව්පි මුං ඕන දෙයකට සාමාන්‍ය බඩේංගුරු වලට නම් ඉතින් මේ ගොඩාක් දුරට තෙල් ගහනවා. ඔය හිටවලා ඉවරලා පොඩි කෑල ගාලා ඒක උදුළු ගන්න තෙල් හිටවනවා. මේකට එහෙම බෑ අනිවාර්යෙන් මේ මුං රටකජු ඕවා උදුළු ගන්න ඕනේ. ඉතින් උදුළු ගෑමේ වාසිය තියෙනවා මේකේ පෙළට මේ කොකුණ අගුලෙන් ඇදලා පෙළට තියලා දෙන්න. එතකොට දෙපැත්තෙන් කොටාගෙන මේ දාගෙන යන්නේ ඒ පහසුව තියෙනවා. ඔව්. රටකජු වේවට අනිවාර්යෙන් පස් ලං. ඔව් අනිවාර්යෙන්ම පස් කාපි මුං වලට මේ ඒවට ඉතින් උදුළු ගාලා රටකජු වලට අනිවාර්යෙන්ම පස් ලං කරගෙන. එතකොට මේ පෙළ කෙනින් දෙපැත්තෙන් කොටාගෙන යන ගම පස් ලං කරගෙන යන්න හරිම පහසුයි. ඔව් දෙපැත්තෙන් වැටිය දාගෙන එතකොට මේ පෙළටනේ තියෙන්නේ. දැන් අරකේ බුදැල්ලෙන් හිටවනකොට අපි තැන් වලගෙන වලවල් පෙළක් හරියට නැති වෙනවා. ඉතින් මේක හරි පහසුයි. මේ ක්‍රමයට කොකුණ අගුලෙන් හිටවන එකේ ගොඩක් වාසියක් තියෙනවා ඉතින් ඒක ගන්න. ඔව්. ප්‍රධාන වාසිය තමයි කාලය ඉතුරු කරගන්න. ඔව් හැම දෙයකම ඉතින් දැන් අර යන තාක්ෂණයත් එක්ක මොකද දැන් අඩුම තරමින් කුලියට ගන්න අද කාලේ බොහොම අමාරුයි. ඒ කියන්නේ ඔය ළමයි ගොඩක් අඩුයි. ඊට පස්සේ ළමයි එක වැඩ වලට යනවා. ඒක නෙමෙයි මේ තාක්ෂණය මේ හරිම ලේසි. හරිම පහසුයි. ඒ කියන්නේ එතකොට වාහනේ අරගෙන මේ කොකුණ වලින් ඇදලා ඉවරලා කාලය ඉතුරු කරගන්න
පුළුවන්. හැබැයි ඉතින් අර යන්ත්‍ර මෙහෙමයි ඉතින් ඔබතුමාලගේ වාහන තියෙන හින්දා ඔබතුමාලට වාසි. ඔව්. අර වාහන ටිකක් නැති අයට තමයි පොඩි ගැටලුවක් තියෙන්නේ නේද? එහෙම වාසි දැන් ගොඩක්ම මේ දවස්වල ඉතින් හැම වාහනයක්ම කුකුණ අකුල් ඇදලා රෝටරි ඇදලා ඉතින් ඒ ඕන කෙනෙකුගේ යනවා. හැබැයි ඉතින් මේමයි කුලියට ගන්නත් මිනිස්සු නැති එක දැන් ගොඩක් අය මේවා කරන්නේ. ඒ යන්ත්‍ර සූත්‍ර වලින් තමයි ගොඩක් කරන්නේ සන්නවත්. එතකොට දැන් ඉතර හේන් කරන රෙඩිය මේ දැන් තාක්ෂණය දියුණුවලා ඔව් තියෙනවා නේද? තාක්ෂණ දියුණු ඉස්සර නම් ඉතින් දෙමාපියන්ට කට්ටිය ගොඩාක් හිටියා. ඉතින් දරුවෝ සෑහෙන දැන් ඉතින් දරුවෝ දුර කරුද ඒ අය එක එක ජොබ් වලට යනවා. ඉතින් ආර මේ තාක්ෂණෙත් එක්ක රොටරි කරා ඩිස් කරා ඒ තාක්ෂණෙත් එක්ක මේ කොකුණ අකුල හිටවෙන එක හරි වාසි. ඔව්. එහෙනම් මහත්තයා අපි ඉස්සරහට අපි හම්බෙමු මේකේ මේ පැල වෙලා උදුරු ගන්න කාලේ වගේ ඉදිරියට නැවත හම්බෙමු. ඔව් පස් දාන කාලට වගේ නැවත හම්බෙමු. එතකොට කොහොමද පැල තියෙන්නේ කියලා බලමුකෝ නේද? බලයි. හරි. හරි. හරි.